කිරිඳිවැල සංගමිත්තා බාලිකා විදුහලේ සේවය කළ ගුරුමාතාවක් තුන් නියුන් දරූපතකින් පසුව කොළඹ ප්‍රදේශයේ පෞද්ගලික රෝහලකදී මියගොස් ඇතැයි යන අතිශය ශෝකජනක පුවතක් පූකඩ පොලිස් බල ප්‍රදේශයෙන් වාර්තා වී තිබෙනවා. මෙලෙස අවාසනාවන්ත අන්තමින් නකල් මරණයට ගොදුරු ඇත්තේ කිරිඳිවැල සංගමිත්තා බාලිකා විද්‍යාලයේ පළමු වසරේ ඉගෙනීම් කටයුතු කළ සඳුනි පීරිස් නැමැති 29 හැවිරිදි යෝන් ගුරුමාතාවක්. පූගොඩ ගිරිදර ප්‍රදේශයේ පදිංචිව සිට ඇති එතුමිය පළමු දරු ප්‍රසූතිය සඳහා කොළඹ පෞද්ගලික ආරෝග්‍ය ශාලාවකට ඇතුළුවීමෙන් පසු ඉකුත් 9 වෙනිදා පිරිමි දරුවන් තිදෙනෙකු මෙලොව එළිය දැකීමට වාසනාව ලබා දී ඇති අතර දරු ප්‍රසූතියෙන් පසු නාරාහිම්පිට පිහිටි වෙනත් පෞද්ගලික රෝහලකට 10 වෙනිදා රෝගියා මාරුකර යවා ඇති අතර 11 වෙනිදා ගුරුමව එම රෝහලේදී මියගොස් තිබෙනවා. මෙම අවාසනාවන්ත අකල් මරණයට ගොදුරු වූ ගුරුමව කාලයක් දරුවන් නොමැතිව සිට මෙම දරුවන් තිදෙනා පිළිබඳ නොතිත් සෙනෙහසින් පසු බව ඇගේ අකල් මරණයෙන් ශෝකයට පත් අතුතත් පිරිස වැඩිදුරටත් පවසා තිබෙනවා. පූගොඩ ගිරිදර ප්‍රදේශයේ සිය ව්‍යාපාරික සැමියා සමග එතුමිය පදිංචිව සිට ඇත. අවසන් කටයුතු සඳුදා සිදු කිරීමට නියමිතයයි නිල නොලත් ආරංචි මාර්ග වැඩිදුරටත් පවසා තිබෙනවා. උපුටා ගැනීම මව්බිම පුවත්පත. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මෙන්න මේ බටන් එක ක්ලික් කරලා අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම මෙන්න මේ බෙල් බටන් එක ඇක්ටිව් කළොත් අපේ channel එකට එකතු වෙන නවතම වීඩියෝ ගැන ඔබට එසෙනින් දැනගැනීමේ හැකියාව ලැබෙනවා.